මගේ මොන අඩුපාඩු තිබුණත් මම එක දෙයක් හරියට කරා. මං ආදරෙන් ළඟට ගත්ත ඔයාව මට නැති වෙනකම්ම මං ආදරය කළා. මට සමාවෙන්න. අපේ බලාපොරොත්තු හීනවලට යනකන් ළඟින් ඉන්න බැරි වුණාට. මං ආස කරේම ඔයා එක්ක ලස්සන ගමනක් යන්න. ඒත් මගේ තිබුණු පොඩි පොඩි අඩුපාඩු ඔයාට දරා ගන්න බැරි වෙයි කියලා මං හිතුවේ නෑ. ඔයාට ආදරය කරන්න ගත්තත් හරි මට වෙන කිසි කෙනෙක්ව පෙනුනේ නෑ. ඔයාව අයිති කරගන්න එක කෙසේ වෙතත් මට ඕන වුණේ මගේ ආදරේ ඔයාට පෙන්නන්න. සමහර විට මං ඒකට තෝරගත්ත විදිය වැරදි ඇති. වෙන කෙනෙක් කතා කරත් බැලුවත් ඉරිසියා කරේ තරහට නෙවෙයි. ඒ තරම් මං ඔයාට ආදරේ කරපු නිසා. ඔයාව නැති කරගන්නවත් හිතපු නැති මට අන්තිමට මං බයෙන් හිටපු ඒ දේවල් ටික ඒ විදිහටම සිද්ධ වුණා. මට ඔයාව නැති වුණා..